ඔහොම ඉඳපන්. ඔහොමම ඉඳපන් ඔබ. ඇඳුරට වෙලා ෆෝන් එක ඔබ ඔබ ඔහොමම ඉඳපන්. හරියයි එතකොට උඹට. අම්මේ කො දෙන්නම් අතු ගන්න. ආ නෝනා හාමුදුරු දැන්ද මතක් වුණේ අතු ගාන්න. දැන් උදේ ඉඳන් මම කිව්වා අතු ගාපන් අතු ගාපන් කියලා. ඒව කනකට ගත්තේ නෑ. දැන් එනවා මෙතන අතු ගාන්න කියලා. අම්මේ කො දෙන්න මං ගාලා දෙන්නම් පොල් ටික. අනේ මේ පලයන් යන්න. පොල් ගාන්න. ආ මෙතන පොල් ගාන්න. අයියෝ අම්මේ මං කිව්වනේ වැරදි කියලා මං නවන්නම් කියලා. උඹ දැන් මේ කවදා වගේ ඉඳන්ද මේ රෙදි ටික නවන්න හිතාගෙන ඉන්නේ? දැන් දවස් 3ක් තිස්සේ මේ රෙදි ටික මේ පුටුවේ වේලෙනවා. උඹට මං කට කැඩෙනකන් කිව්වා මේක නවපන් නවපන් නවපන්. උඹ ඇහුවද? උඹලව හදන්න බෑ. රට මං හින්දාම හොඳයි. මං හින්දා. වෙන අම්මලා නම් මෙහෙම කොරයි..